ශ්‍රී ලංකා දේශපාලනයේ ඉතාමත්ම තීරණාත්මක සංදිස්ථානයක් සටහන් කරන මේ ඓතිහාසික සමුළුවේදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ දේශපාලන පක්ෂ ගණනාවක මෙන්ම ස්වාධීන සංවිධාන හා කණ්ඩායම් රැසක පොදු අරමුණ නියෝජනය කරන ජනාධිපති අපේක්ෂකයා වශයෙන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් අද දින මාව නම් කරනු ලැබීම මම ඉතාමත්ම ගෞරවයෙන් හා නිහතමානීව පිළිගන්නවා. ඒ අපේක්ෂකත්වය මා දකින්නේ මේ රටේ අනාගත දේශපාලනයේ විප්ලවීය වෙනසක් නිර්මාණය කරන්නට නියමිත ජනතාවාදී ප්‍රගතිශීලී බලවේගයන් විසින් මට බාරදුන් යුග මෙහෙවරක් ලෙසයි. මේ තීරණය ගැනීමට මහින්ද රාජපක්ෂ මැතිතුමාට සහාය වූ සියලු දෙනාටම මම හිසනමා ආචාර කරනවා. විශේෂයෙන්ම පසුගිය කාලය පුරා රට වෙනුවෙන් හඬක් නැගූ මහා සංඝරත්නය, ආගමික පූජකතුමන්ලා, දේශපාලඥයන්, ජාතික සංවිධාන, මාධ්‍යවේදීන්, සමාජ ජාලා ක්‍රියාකාරිකයන් හා විශේෂයෙන්ම රටේ තරුණ පරපුර පෙරටුගත් පොදු මහජනතාවට මම මේ අවස්ථාවේ මගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනවා. ඒ වගේම මට මේ වගකීම බාර දුන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණටත් මගේ විශේෂ අවංක ස්තුතිය මෙහිදී ප්‍රකාශ කරනවා. හිතවතුනි, මම මගේ රටට ආදරය කරනවා. මමගේ රට ගැන ආඩම්බර වෙනවා. මට මගේ රටේ අනාගතය ගැන දැක්මක් තිබෙනවා. සමස්ත ශ්‍රී ලාංකීය ජනතාවට නායකත්වය දෙමින් මව්බිමට සාමිය සතුට හා සෞභාග්‍ය උදා කිරීමට ලැබෙන මේ අවස්ථාව මා ඉතා අගය කොට සලකනවා. බාර දෙන ඕනෑම වගකීමක් ඉහලින්ම ඉටු කිරීමට කිසිවිටක නොපැකිලුණු මම ජනතාව ඉදිරියේ අද ඇති අභියෝගය ජයගැනීමට අවශ්‍ය නායකත්වය සැපවීමට සූදානම් බව ඔබ සියලු දෙනා ඉදිරියේ ඉතා වගකීමෙන් ප්‍රකාශ කරනවා. මගේ 20 වසරක යුද හමුදා දිවිය තුලත් දස වසරකට ආසන්න කාලයක් රාජ්‍ය නිලධාරියෙකු ලෙසත් සේවය කරද්දී පැවරුණ සෑම වගකීමක්ම මම සාර්ථකව ඉටු කළා. මම හැම විටම උත්සාහ කළේ මට යම් කිසි වගකීමක් බාර දුන් විට සීමාවන්ට කොටු නොවි සම්මතයෙන් ඔබට ගොස් ඒ වගකීම ඉටු කරන්නටයි. දැනට වසර 35කට පෙර මම තරුණ හමුදා නිලධාරියෙකු වශයෙන් සේවය කරන කාලේ මා විසින් නායකත්වය දුන් එක් ක්‍රියාන්විතයක් අගය කරමින් මට ප්‍රශංසා ලිපියක් එවූ එවිකට හමුදාවේ සිටි ජ්‍යෙෂ්ඨතම නිලධාරියා වූ ජෙනරාල් සිරිල් රණතුංග මා ගැන මෙසේ කියා තිබුණා. An officer who takes initiative over and above the normal call of duty. පවරාදුන් වගකීමෙන් ඔබට ගොස් සේවය කරන නිලධාරියෙක්. වසර 30කට ආසන්න කාලයක් තිස්සේ පැවති ත්‍රස්තවාදය වසර 3.5ක් වැනි කෙටි කාලයකදී අවසන් කිරීමට සේනාධිනායක මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට අවශ්‍ය උපාය මාර්ගික හා පරිපාලනමය සහාය ලබා දෙන්නට මට පුළුවන් වුණේ ඒ ගුණාංගය නිසායි. එසේම පසු කලෙක නාගරික සංවර්ධන අමාත්‍යංශයේ ලේකම්වරයා ලෙස කොළඹ නගරය ආසියාවේ වේගයෙන්ම දියුණුවන නගරය බවට පත්කිරීමට හැකි වූයේ නගරයේ ක්ෂිතිජ රේඛාව වෙනස් කරන දැකුම්කලු ආයෝජන රැසක් ආකර්ෂණය කර ගැනීමට හැකි වූයේ මා කිසිවිටක සීමාවලට කොටු නොවි මගේ වගකීම ඉටු කළ නිසයි. එදා රට වෙනුවෙන් මගේ වගකීම ඉටු කිරීමේදී කිසිදු බාහිර බලවේගයකට එයට බාධා කරන්නට මම ඉඩ දුන්නේ නැහැ. මගේ රටට එරෙහිවන කිසිවෙකුට මා හිස නැමුවේ නැහැ. අනාගතයේ මගේ මාතෘ භූමියේ ස්වෛරීත්වයට අත තබන්නට මා කිසිවෙකුට ඉඩ දෙන්නේ නැහැ. අද මේ රටට අවශ්‍යව තිබෙන්නේ අනාගතය පිළිබඳ දැක්මක් ඇති රටට සංවර්ධනයට සැලැස්මක් ඇති එම සැලසුම් ක්‍රියා කරාමට හැකියාවක් ඇති විනයගරුක දූෂණයෙන් තොර ජනතා හිතවාදී දේශප්‍රේමී නායකත්වයක්.
ජනාධිපතිවරයෙකුගෙන් ජනතාව බලාපොරොත්තු වෙන්නේ එවැනි නායකත්වයකුයි. ඔබ අපේක්ෂා කරන නායකත්වය දීමේ හැකියාව මට ඇති බව මම දැනටමත් ක්‍රියාවෙන් ඔප්පු කොට තිබෙනවා. අපේ රජයක් තුල ප්‍රථම කාර්යභාරය වන්නේ රට තුල පූර්ණ ආරක්ෂාව තහවුරු කිරීමයි. අපිට යලිත් මේ දිවයින ලෝකේ සුරක්ෂිතම රට බවට පත් කළ හැකි බව මම ඉතා විශ්වාසයෙන් ප්‍රකාශ කරනවා. ඔබේත් ඔබේ දූදරුවන්ගේත් ආරක්ෂාවේ වගකීම මා බාර ගන්නවා. බෞද්ධ දර්ශනය තුළ අපට උගන්වා තිබෙන්නේ සියලුම ආගම්වලට ගරු කරන්නයි. 2500 වසරකට වඩා පැරණි ලිඛිත ඉතිහාසයක් තිබෙන අපේ රටේ විවිධ ජාතීන් ජීවත් වෙනවා. විවිධ ආගම් අදහන්නන් සිටිනවා. අපි හැමදාමත් එකිනෙකාගේ ආගම්වලට ගරු කරමින් එකිනෙකාගේ සංස්කෘතික අනන්‍යතාවයන්ට ගරු කරමින් සුහදව ජීවත් වූ ජාතියක්. අපේ ශක්තිය වියුත්තේ ඒ එකමුතුකමයි. මේ මාතෘ භූමිය තුළ ඉපදුන ඕනෑම අයකුට බියෙන් සැකෙන් තොරව ජීවත් විය හැකි ආරක්ෂිත පරිසරයක් යලි ගොඩනගන බවට මම සහතික වෙනවා. එහෙත් මම කිසිවිටකත් අන්තවාදී ත්‍රස්තවාදයට ඉඩ තබන්නේ නැහැ. එවගේම උතුරේ ජනතාවට විශේෂතු අපේක්ෂාවන් ගැන අපට මනා අවබෝධයක් තියෙනවා. ඔවුන්ගේ මේ ගැටලු අපේ රජයක් විසින් නිසැකවම විසඳන්නට කටයුතු කරනවා. 2005-2014 කාලේ මහින්ද චින්තන ප්‍රතිපත්ති යටතේ අපේ රටේ විශාල සංවර්ධනයක් සිදු වුණා. දැන් අපිට තිබෙන්නේ එතැන් සිට රට ඉදිරියට ගෙන යාමයි. ඒ සඳහා වර්තමාන ගෝලීය ආර්ථික ප්‍රවණතා සමග අපේ දැක්ම මුසුකොට අනාගතයට අවශ්‍ය නව සැලසුම් ඉදිරිපත් කරනවා. පසුගිය කාලේ මේ රටේ විද්වතුන්, වෘත්තිකයන්, ව්‍යාපාරිකයන් එක්ව වියත්මග වැනි සංවිධාන හරහා කළ අධ්‍යයනයන් මෙන්ම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විසින් ගම සමග පිළිසඳරහක් වැටසටහනේ යටතේ රට පුරා ගොස් මහජනතාව සමග එක් කරගත් දැනුමද අපි ඒ සඳහා යොදා ගන්නවා. අපේ අරමුණ පලදායි පුරවැසියෙක්, සතුටින් ජීවත්වන පවුලක්, විනයගරුක සමාජයක් හා සෞභාග්‍යමත් දේශයක් ගොඩනැගීමයි. සෑම පුරවැසියෙකුටම ආර්ථික ස්ථාවරත්වයකුත් ගෞරවාන්විතව ජීවත්වීමේ අයිතියත් තිබිය යුතුයි. ඒ සඳහා අවශ්‍ය පරිසරය සකස් වන ජනතා කේන්ද්‍රීය ආර්ථික ප්‍රතිපත්තියක් අපි හඳුන්වා දෙනවා. මානව සම්පත් සංවර්ධනය අනාගතයේ බිහිවන අපේ රජයක මූලික වගකීමක් වෙනවා. රටේ අනාගත පරපුර පලදායි පුරවැසියන් කරන්නට අවශ්‍ය දැනුමින් ඔවුන් පෝෂණය කරන්නට ඔවුන්ගේ කුසලතා හා නිපුණතා වර්ධනයට අපි විශේෂ අවධානයක් යොමු කරනවා. සියලුම තරුණ තරුණයන්ට අධ්‍යාපන ශාස්ත්‍රය තුළ අතරමං වීමට ඉඩ නොදී ඔවුන්ට උසස් අධ්‍යාපනයට හා තාක්ෂණික අධ්‍යාපනයට ඇති අවස්ථා අපි පුළුල් කරනවා. මේ සඳහා අවශ්‍ය කරන යටිතල පහසුකම් ඉතාම කෙටි කාලයක් තුළ අපි ගොඩනගනවා. එමගින් අලුතින් රැකේ අවස්ථා බිහිකිරීමට මෙන්ම තරුණ පරපුර තුළින් පුද්ගලික ව්‍යවසායකයන් වැඩි වැඩියෙන් බිහිකිරීමට අවශ්‍ය කරන ආර්ථික වටපිටාව සකස් කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. අධ්‍යාපනික ප්‍රතිසංස්කරණ හරහා නව නිර්මාණයන් කිරීම සඳහා අපේ තරුණ පරපුරට අතතිහෙත දිය යුතුයි. අපේ දීර්ඝ කාලීන අරමුණ විය යුත්තේ නව නිර්මාණයන්ගෙන් ලෝකයේ ඉදිරියෙන්ම සිටින රට බවට පත්වීමයි. සංවර්ධනයේ යෝධ ඉදිරිපින්මක් සඳහා නව ලෝක ප්‍රවණතාවන් අනුගමනය කරමින් තාක්ෂණය පෙරටු කරගත් ඉදිරි සැලසුම් අපි සෑම ශාස්ත්‍රයකටම හඳුනා දෙනවා. අපේ ආර්ථික ප්‍රතිපත්තිය තුළ දේශීය ව්‍යාපාර ආරක්ෂා කරමින් ගෝලීය ආර්ථිකය තුළ නව වෙළඳපොළ අවස්ථා සොයා යාමට බලාපොරොත්තු වෙනවා. අපේ රටේ ජනතාවගෙන් 3/1 ආසන්න පිරිසක් අදත් ජීවත් වන්නේ කෘෂි කර්මාන්තය හා ධීවර කර්මාන්තය මතයි. මේ කර්මාන්ත වඩා ඵලදායී කොට මේ ජනතාවගේ ආර්ථිකයන් නගාලීම සඳහා අපිට නවීනතම තාක්ෂණයන් උපයෝගී කරගත හැකි. ජනතා හිතවාදී කාර්යක්ෂම රාජ්‍ය සේවයක් සහතික කිරීම රජයක මූලික වගකීම වෙනවා. ඒ සඳහා මුලින්ම කළ යුත්තේ
රාජ්‍ය නිලධාරියා දේශපාලන බලපෑම්වලින් නිදහස් කිරීමයි. තම රාජකාරී වගකීම් නිසියාකාරව ඉටු කිරීම සඳහා තීන්දු තීරණ ගන්නා අවංක රාජ්‍ය නිලධාරීන්ට අවශ්‍ය උපරිම නීතිමය රැකවරණය ලබාදීමට අපි කටයුතු කරනවා. එසේම ඉහළ ප්‍රමිතිය සේවාවක් ජනතාවට ලබාදීමට අවශ්‍ය කරන දේශීය හා විදේශීය පුහුණුව රාජ්‍ය සේවකයන්ට ලබා දෙන්නට අපි කටයුතු කරනවා. රාජ්‍ය ආයතන තුළ ඊ තාක්ෂණය උපරිම වශයෙන් භාවිතා කිරීම හරහා ජනතාවට වඩා හොඳ කාර්යක්ෂම සේවාවක් ලබා දෙන්නට කටයුතු කරනවා. රජයෙන් ලබාගන්නා සේවාවන් හැකිතාක් දුරට තාක්ෂණය භාවිතා කර ලබා දීම තුළ දූෂණයට ඇති අවස්ථාවන් අපිට අවම කරන්නට පුළුවන්. අවිධිමත් නාගරීකරණය වර්තමානයේ විවිධ සමාජ ගැටලුවට හේතුවක් වී තිබෙනවා. අප මේ ගැටලුව දෙස වඩාත් නිර්මාණශීලීව බැලිය යුතුයි. රැකියා හෝ ව්‍යාපාර අවස්ථාවන් සොයා ජනතාව නගරවලට ඇදී එනවා වෙනුවට අපි එම අවස්ථාවන් ජනතාව අතරට ගෙන යා යුතුයි. රටේ සෑම ප්‍රදේශයකම යාකරමින් අපි ඇති කළ මාර්ග පද්ධති හා දුම්රිය මාර්ග තවත් ඉදිරියට ගෙන යමින් ප්‍රවාහන සේවාවල විශාල ප්‍රගතියක් හැකිමනින්ම අපි අත්පත් කරගත යුතුයි. ජලය, විදුලිය, පාසල්, රෝහල් වැනි ජීවත් වීමට අවශ්‍ය මූලික පහසුකම් රටේ සෑම ප්‍රදේශයකම දියුණු කිරීම තුළින් කර්මාන්ත හා ව්‍යාපාර නගරයට සීමා නොවී ගමට යාමට උනන්දු කිරීමට පුළුවන්. රටේ සෑම ප්‍රදේශයකටම අධිවේගී අන්තර්ජාල පහසුකම් ලබා දීමට අපි කටයුතු කරනවා. එවිට අපේ තරුණ පරපුරට නිවසේ සිටම තාක්ෂණය භාවිතා කරමින් ලෝකයේ සමග ගනුදෙනු කිරීමට හා ව්‍යාපාර කිරීමට පුළුවන්. බොහෝ මැදි ආදායම් පවුල්වලට ගැටලුවක් වන තමන්ගේම නිවසක අවශ්‍යතාවය විසඳාලීම ඉතාමත්ම වැදගත්. ඒ සඳහා විධිමත් කඩිනම පිළිවෙලක් අපි ජාතික මට්ටමින් හඳුන්වා දෙනවා. අනාගත පරපුර වෙනුවෙන් පරිසරය රැක ගැනීම අපි සියලු දෙනාගේම වගකීමක්. මා එදා ආරම්භ කළ නගර අලංකරණ ව්‍යාපෘති හා හරිත නගර සංකල්පයන් රට පුරා ව්‍යාප්ත කිරීමට අපි අනාගතයේදී කටයුතු කරනවා. රටේ පවතින ස්වාභාවික වනාන්තර ආරක්ෂා කරන අතර විනාශ වීමේ තර්ජනයට මුහුණ පා තිබෙන වනාන්තර නැවත ප්‍රතිෂ්ඨාපනය කරනවා. වසර දහස් ගණනක ඉතිහාසයක් ඇති අපේ රට හැමදාම ආගම දහමට ලැබි ගුණගරුක මිනිසුන් සිටින හොඳ සංස්කෘතියකට හා සාරධර්මවලට ප්‍රසිද්ධ රටක්. නමුත් අද පාරේ තොට යන විට, වාහන එළවනකොට, කුණු කසල ඉවතට දාන විට, කාන්තාවන්ට සලකන ආකාරය දෙස බලන විට මේ ගුණධර්මවල පිරිහීමක් දක්නට ලැබෙනවා. අන් අයට හිරිහැරයක් නොවන ආකාරයට ජීවත් වන්නට සෑම පුරවැසියෙකුගේම වගකීමක් තිබෙනවා. ජනතාව අපේක්ෂා කරන එම විනය ගරුක සමාජය බිහි කිරීමට අපි කටයුතු කරමු. ඒ සඳහා ආදර්ශය ලබා දිය යුත්තේ රටේ නායකත්වය විසින්මයි. ඉතිහාසයේ අපේ රට ප්‍රසිද්ධ තිබුණාක් මෙන් යලිත් කාන්තාවකට බිය නැතුව රටේ ඕනෑම තැනක ඕනෑම වේලාවක තනුව ගමන් කළ හැකි ආකාරයේ රටක් අපි ගොඩ නගනවාමයි. විවිධ අනතුරුවලට ලක් වී සිටින රණවිරුවන් හා සිවිල් වැසියන් මෙන්ම උපතින්ම විශේෂ අවස්ථා ඇති පුරවැසියන් කෙරෙහි අපි කවදත් විශේෂ අවධානයක් යොමු කළා. ඉදිරියේදී රාජ්‍ය හා පෞද්ගලික අංශයේ සේවන් ලබාදීමේදී ඔවුන්ගේ විශේෂ අවස්ථා පිළිබඳ සලකා බලා ඔවුන්ට ප්‍රමුඛත්වය දීමට අපි කටයුතු කළ යුතුයි. අපේ සාරධර්ම හා සංස්කෘතිය, දේශීය චින්තනය, ජාතියේ ස්වෛරත්වය අපට ඉතාමත්ම වැදගත්. අප සෑම රටක් සමගම මිතුරුදම් පවත්වා ගැනීමට සූදානම්. නමුත් අපි කිසිම රටකට අපේ ස්වාධීනත්වය පාවා දෙන්නට සූදානම් නැහැ. ඒ නිසා රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතාවලදී කිසිදු විශේෂ රටක් හමුවේ දනින් නොවැටෙන රටේ ස්වාරිත්වය හැම විටම ආරක්ෂා කරන ඕනෑම රටක් සමග සමතත්වයෙන් ගනුදෙනු කරන දේශීය අභිමානය සුරකින ගෞරවාන්විත පාලනයක් අපි යලි ස්ථාපිත කරනවා.
අතීතයෙන් වූ අපි වැරදි නිවැරදි කරන ගන්නවා මෙන්ම අප යන ගමනේ අඩුපාඩු සොයා බලා කඩිනමින් ඒවා නිවැරදි කරගෙන අපේ දීර්ඝ කාලීන අරමුණු කරා යා යුතු. ඉදිරියේ එන ජනාධිපතිවරණය රටට ඉතාමත්ම තීරණාත්මකයි. එය රටේ අනාගතය විසඳන මැතිවරණයක්. ඒ නිසා මේ මොහොතේ අපේ රටේ සියලු දූදරුවන්ගේ අනාගතය වෙනුවෙන් පක්ෂ භේදයකින් තොරව අත්වැල් බැඳගන්නා මෙන් සිංහල, දමිළ, මුස්ලිම්, මැලේ, බර්ග යන සියලු ජනකොටස් වලට අයත් දේශප්‍රේමී ජනතාවගේ මම ඉල්ලා සිටිනවා. මේ සුවිශේෂී දවසේ මම ඔබෙන් විශේෂ ඉල්ලීමකුත් කරන්නට කැමතියි. අද සිට අපි ආරම්භ කරන්නේ ලංකා ඉතිහාසයේ තවත් ආකාරයක නව ගමනක්. ඒ ගෞරවාන්විත අරමුණ වෙනුවෙන් කරන මැතිවරණ ව්‍යාපාරයද අපි ඉතාමත්ම ගෞරවාන්විත ආකාරයට කළ යුතුයි. ඒ නිසා අපේ සමස්ත මැතිවරණ ව්‍යාපාරයම විනයගරුක, නීතිගරුක, සදාචාරාත්මක මැතිවරණ ව්‍යාපාරයක් ලෙස අපි පවත්වාගෙන යමු. මේ මැතිවරණ ව්‍යාපාරය තුළ හැම විටම පරිසර ආරක්ෂණයට මුල් තැන දෙමු. පොලිතීන් හා ප්ලාස්ටික් වලින් සම්පූර්ණයෙන්ම තොර වූ මැතිවරණ ව්‍යාපාරයක් හරහා අන් සියලුම පක්ෂවලටත් ආදර්ශයක් සපයමු. දේශපාලන ප්‍රතිවාදීන්ට හිංසා කරන, පෞද්ගලික අපවාද කරන, බොරු කියා ජනතාව රඩවටන මැතිවරණ සංස්කෘතිය අපි වෙනස් කරමු. මා ඔබෙන් ඉල්ලා සිටින්නේ අපි ප්‍රතිවාදීන්ගේ දුර්මතවලට තාර්කිකව සත්‍යෙන් පිළිතුර දෙන ලෙසයි. අපි තරුණ ජනගහනයක් ඉන්න රටක්. අප සියලු දෙනාටම අවශ්‍යව තිබෙන්නේ මේ අනාගත පරපුරට සාඩම්බරයෙන් ජීවත් විය හැකි නිදහස්, නිවහල්, සෞභාග්‍යමත් රටක් ගොඩනැගීමටයි. ඒ සඳහා අවශ්‍ය කරන දැක්ම අප සතුව තිබෙනවා. අප දැනටම ඒ සඳහා අවශ්‍ය සැලසුම් සකස් කොට තිබෙනවා. මෙතෙක් බාරගත් සෑම වගකීමක්ම ඉහලින්ම ඉටු කළාසේ මෙවරත් ඔබ සියලු දෙනා ඉදිරියේ ගෞරවයෙන් මම ප්‍රකාශ කරන්නේ අද රටට අත්‍යවශ්‍යව තිබෙන ඔබ සියලු දෙනාම ඉල්ලන ඒ ජාතික කර්තව්‍ය ඉටු කිරීමට මා සූදානම් බවයි. ඔබ සමත තෙරුවන් සරණයි. මගේ විශ්වාසය ඇක්සිස්.